අයිබෝන් ඔයාලා සියලු දෙනාටම අද මම හිතුවා ඔයාලට හරියටම මේ ස්ටාර් ඩෙල්ටා කනෙක්ෂන් එක දාගන්න හැටි ඒ ස්ටාර් ඩෙල්ටා කන්ටැක්ටර්ස් කනෙක්ට් කරගන්නේ කොහොමද කියන හැටි හරියටම කියලා දෙන්න. මුලින්ම අපි බැලුවොත් මේ වගේ මේ මෝටර එකේ ඔයාලට පේනවා 3 phase induction motor එක කොහොමද coil set තුන කනෙක්ට් කරලා තියෙන්නේ කියලා. එතකොට මේ terminal box එකේ මෙතන ඔයාලට පේනවා U1 U2 V1 V2 W1 W2 කියලා කනෙක්ට් කරලා තියෙනවා coil වල අග්‍ර ටික. එතකොට අපි මේකට කනෙක්ෂන් එකක් දාගන්නවා නම් මෙතන 3 phase සම්බන්ධය තියෙනවා මේ වගේ. ඒකෙන් අපි MCCB එකක් ගත්තා. තව කන්ටැක්ටර් එකක් ගත්තා මේන් කන්ටැක්ටර් එක විදියට. මෝටර එකට ඕවර්ලෝඩ් රිලේ එකකුත් දාගන්න ඕන. ඒක අපි මේන් කන්ටැක්ටර් එකට මෙහෙම කනෙක්ට් කරගමු. එතකොට අපි මේ වගේ MCCB එක හරහා මෙහෙම මේන් කන්ටැක්ටර් එකට කනෙක්ෂන් එක ගත්තා. රතු කහ නිල් සම්බන්ධය L1 L2 L3 කියලා තියෙන විදිහට කනෙක්ට් කරගත්තා. එතකොට ඕවර්ලෝඩ් එකේ අවුට් එකෙන් ගත්තා මෝටර එකේ U1 V1 W1 කියන coil ends තුනට මේ රතු කහ නිල් වයර් තුන කනෙක්ට් කරගත්තා. මේ කන්ටැක්ටර් වල සාමාන්‍යයෙන් L1 L2 L3 කියලා ඉන්න එක තියෙනවා වගේම T1 T2 T3 කියලා තමයි එහෙම නැත්නම් T2 T4 T6 කියන T අකුරෙන් තමයි මේ අවුට් එක දාලා තියෙන්නේ ගොඩක් වෙලාවට පෙන්නලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ටර්මිනස් කියන එක මේ ටර්මිනල් වලට යන එන්ඩ් එක හින්දා ඒ T අකුර තියෙන්නේ. එතකොට අපි බලමු මේ මෝටර වල ඔයාලා දන්නවා මේ වගේ ටර්මිනල් බොක්ස් එකේ කනෙක්ෂන් එක දාලා පුළුවන් අපිට කන්ටැක්ට් පටි දාලා මේක ස්ටාර් කනෙක්ෂන් එකක් විදියටයි ඩෙල්ටා කනෙක්ෂන් එකක් විදියටයි දුවන්න මේ මෝටර්ස්. එතකොට මම මේ උඩ දකුණු පැත්තේ ස්ටාර් කනෙක්ෂන් එක ඇඳගත්තා ලේසි වෙන්න. එතකොට ඔයාලට පේනවා මේ රතු U1 කියලා තියෙනවා V1 එක කහ පාටෙන් තියෙනවා W1 end එක නිල් පාටෙන් තියෙනවා මේ coil තුනේ. ඊට පස්සේ මේ U2 V2 W2 කියන coil කොන් තුන එකට එකතු කරලා තමයි ස්ටාර් කනෙක්ෂන් එක අරගෙන තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා මෙතන මෝටර් එකේ ටර්මිනල් බොක්ස් එකේ මෙතන U1 V1 W1 වලට ඇවිල්ලා තිනවා රතු කහ නිල් වයර් තුන. ඉතින් අපි කරන්න තියෙන්නේ අනිත් කොන් තුන එකට එකතු කරගන්නයි මේ වගේ මම සුදු පාටෙන් මේ highlight කරලා පෙන්නලා තියෙනවා. ඒ තුන එකට සම්බන්ධ කරගන්නයි යවන. එතකොට මේ වගේ මේ කනෙක්ටර් පටියක් තියෙනවා මෙතන. ඒ පටිය අපි high කරගන්නවා W2 U2 V2 කියලා දෙන coil end තුන එකතු කරගත්තා. ඒක එකතු කරගත්ත ගමන් ඔයාලට පේනවා මේ මෝටර එකේ රෝටර් එක ඒ කියන්නේ චුම්බක ක්ෂේත්‍රය කරකවෙන්න ගන්නවා. එතකොට දැන් මේ දුවන්නේ මේ මෝටර එක ස්ටාර් කනෙක්ෂන් එකක් විදියට. එතකොට මේ මෝටර එකම අපි ඩෙල්ටා කනෙක්ෂන් එකක් විදියට දුවන්නේ කොහොමද කියලා බලමු. දැන් අපි මේ වගේ මේ උඩ දකුණු පැත්තේ ඩෙල්ටා කනෙක්ෂන් එක දාගත්තා. දැන් ඔයාලට ඒකේ පේනවා මේ රතු ලයින් එකට සම්බන්ධ වෙලා තියෙනවා U1 W2 coil අග්‍ර දෙක. එතකොට මම මේ ටර්මිනල් බොක්ස් එකේ මේ සුදු පාටෙන් කොටු කරලා පෙන්නලා තියෙන්නේ. එතකොට අපි මේ දෙකත් සම්බන්ධ කරන්න ඕන අර ඩෙල්ටා කනෙක්ෂන් එක එන්න ඕන විදියට U1 එකයි W2යි එකට සම්බන්ධ කරන්න ඕන. ඊළඟට මේ කොටු කරලා පෙන්නලා තියෙන මේ කහ පාට ලයින් එකේ එතන සම්බන්ධ කරලා තියෙනවා V1 U2. V1 U2 අග්‍ර දෙක තමයි කහ පාට ලයින් එකට කනෙක්ට් වෙන්නේ. එතකොට අපි මේ ටර්මිනල් බොක්ස් එකෙත් ඒ වගේ බැලුවම මේ සුදු පාටෙන් කොටු කරලා තියෙන්නේ V1 U2 කියන අග්‍ර දෙකමයි. ඊට පස්සේ අපි බැලුවොත් මේ W1 V2 කියන අග්‍ර දෙක සම්බන්ධ වෙලා තියෙන්නේ මේ නිල් පාට ලයින් එකට. එතකොට මේ ටර්මිනල් බොක්ස් එකෙත් සුදු පාටෙන් කොටු කරලා තියෙන්නේ W1 V2 කියන අග්‍ර දෙක. එතකොට අපිට මේ පෙන්නලා තියෙන විදිහට මේ සුදු පාටෙන් කොටු කරලා තියෙන සෙට් එක එකතු කරගන්නයි ඕන මේ ටර්මිනල් බොක්ස් එකේ. ඒකට අපි මේ වගේ මේ කනෙක්ටර් ප්ලේට්ස් කැලි තුනක් ගන්නවා. අරගෙන අර පෙන්නපු විදිහට සම්බන්ධ කරනවා ටර්මිනල් බොක්ස් එක ඇතුලේ. දැන් ඒතකොට ඔයාලට පේනවා ඇති මේ චුම්බක ක්ෂේත්‍රය එහෙම නැත්නම් රෝටර් එක කරකවෙන්න ගන්නවා මේ මෝටර එකේ. හැබැයි දැන් දුවන්නේ මෝටර එක ඩෙල්ටා කනෙක්ෂන් එකක් විදියට. ඔයාලට හොඳටම පේන්නේ නැති මේ ඩෙල්ටා කනෙක්ෂන් එකේ රතු කහ නිල් වයර් වල තියෙන විදිහට තමයි අපි මේ අග්‍ර ටික සම්බන්ධ කරේ. එතකොට අපිට මේ මෝටර එක මේ වගේ මාරුවට දිව්වට අපිට ස්ටාර්ට් එකේදී ස්ටාර් එකේ දුවලා ඊට පස්සේ ඩෙල්ටා එකට මාරු කරගන්න ඕන වෙනවා නම් මෙහෙම කරන්න බැරි හින්දා
තමයි අපි ස්ටාර්ට් එකටයි ඊට පස්සේ දුවන්නයි අපි ස්ටාර් ඩෙල්ටා කන්ටැක්ටර් දෙකක් දාගෙන මේ ස්ටාර් ඩෙල්ටා මාරු වෙන විදිහට මෝටර එක හරි ගස්සගන්නේ. ඒකට අපි මේ වගේ කන්ටැක්ටර් එකක් ගන්නවා මුලින්ම ඩෙල්ටා කන්ටැක්ටර් කියලා දැම්මම ඊළඟට අනිත් කන්ටැක්ටර් එක ස්ටාර් කන්ටැක්ටර් කියලා දැම්මා. එතකොට මේ දෙක හරියටම කනෙක්ට් කරගන්නේ කොහොමද කියලා බලමු. දැන් මෙතන දකුණු පැත්තේ යටින් දාගෙන තියෙන්නේ මම ඩෙල්ටා කනෙක්ෂන් එක මුලින්ම. එතකොට මේකේ U1 W2 කියන දෙක එකතු වෙන්න ඕන. අපි කලින් බැලුවා වගේ ටර්මිනල් බොක්ස් එකේ ඒ වගේ කනෙක්ට් කරගන්න ඕන. එතකොට අපි කලින් කරේ මේ U1 කෙලින්ම W2 වලට කනෙක්ට් කරා ටර්මිනල් බොක්ස් එක ඇතුලේ. දැන් එහෙම කරන්න බෑ. මොකද දැන් ස්ටාර් කන්ටැක්ටර් එකක් ගන්න තියෙන හින්දා අපි රතු පාට ලයින් එකෙන් කනෙක්ෂන් එකක් දෙන්න ඕන මේ W2 වලට. එතකොට අපි අර U1 W2 සම්බන්ධ කර පටිය වෙනකොට දැන් කෙලින්ම මෙතන මේන් කන්ටැක්ටර් එකේ L1 එකෙන් අරගෙන ඩෙල්ටා කන්ටැක්ටර් එක L1 එක හරහා යටින් අරගෙන අපි දෙනවා W2 වලට මේ රතු ලයින් එක. ඒ වගේම අපි මෙතන V1 U2 කාපාට ලයින් එකට කනෙක්ට් කරලා තියෙන කොයිල් අග්‍ර දෙක බැලුවත් ටර්මිනල් බොක්ස් එකේ අපි කලින් කරේ ඒක දෙක එකට කනෙක්ට් කරපු එකයි. දැන් අපි ඒකටත් මේ වගේ මේන් කන්ටැක්ටර් එකේ L2 එකෙන් කාපාට ලයින් එක අරගෙන ඩෙල්ටා කන්ටැක්ටර් එකේ L2 එක හරහා මෝටර් ටර්මිනල් බොක්ස් එකේ U2 ට ලබා දෙනවා. ඊට පස්සේ අපි අන්තිමට මේ නිල් පාට ලයින් එක කනෙක්ට් කරලා තියෙන්නේ කොයිල් අග්‍ර දෙක W1 V2. ඒකටත් අපි ටර්මිනල් බොක්ස් එකේ එන්න ඕන ඒ විදිහටම W1 V2 දෙක සම්බන්ධ වෙන්න ඕන. එතනටත් අපි අර වගේම මේන් කන්ටැක්ටර් එකේ උඩ L3 එකේ තියෙන නිල් පාට ලයින් එකෙන් ඩෙල්ටා කන්ටැක්ටර් එකට ලයින් එක අරගෙන එතන යටින් මෝටර් ටර්මිනල් බොක්ස් එකේ V2 වලට සම්බන්ධ කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති මේ ඩෙල්ටා සම්බන්ධතාවය ආවා මෙතන මේ ඩෙල්ටා කන්ටැක්ටර් එක හරහා ටර්මිනල් බොක්ස් එකට. එතකොට කන්ටැක්ටර් එක බ්‍රේක් කරලා කන්ටැක්ටර් එකෙන් කඩලා අපිට පුළුවන් ඕන වෙලාවක මේ ඩෙල්ටා සම්බන්ධතාවය නැති කරන්න. ඊට පස්සේ අපි ස්ටාර් කන්ටැක්ටර් එක කනෙක්ට් කරගන්න විදිය බලමු. එතකොට ආයේ මෙතන මම ගත්ත දකුණු පැත්තෙන් පහළම ස්ටාර් කනෙක්ෂන් එක. ඒකේ ඔයාලට කලින් වගේම පේනවා U1 U2 V1 V2 W1 W2 ඒ U2 V2 W2 කියන අග්‍ර තුන එකතු වෙන්න ඕන මේ කොටු කරලා පෙන්නලා තියෙනවා වගේ. ඒකට අපි මේ ඩෙල්ටා කන්ටැක්ටර් එකේ යටින්ම තියෙන ඒ කියන්නේ මෝටර් ටර්මිනල් බොක්ස් එකයි කන්ටැක්ටර් එකේ අතර තියෙන කනෙක්ෂන් එකෙන් අරගෙන ස්ටාර් කන්ටැක්ටර් එකේ යටින් දීලා උඩ තුන ඒ කියන්නේ L1 L2 L3 කියලා තියෙන සම්බන්ධය අපි එකතු කරනවා. එතන මම රතු පාටින්මයි මම ඇඳලා තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා අපිට එතන ස්ටාර් කනෙක්ෂන් එක හම්බ වෙනවා. ඒ කියන්නේ U2 V2 W2 කියන කොයිල් අග්‍ර තුන සම්බන්ධ වෙනවා ස්ටාර් කන්ටැක්ටර් එක හරහා. ඔයාලට පේනවා ඉතින් මම මේ ඊට පස්සේ මේ කන්ටැක්ටර් ඔක්කොම වල සහ MCCB එකේ යටින් සම්බන්ධතාවය නැති අවස්ථාව ගත්තා. මම මේ කඩේරි වලින් කපලා පෙන්නලා තියෙන එක. අපිට මේ ඩෙල්ටා කන්ටැක්ටර් එකයි ස්ටාර් කන්ටැක්ටර් එකයි මේ මෝටර එකට සම්බන්ධ කරගන්න හරියට ටයිමින් වලින් කරගන්න ඕන. ඒකින්ද අපිට ස්ටාර් ඩෙල්ටා ටයිමර් එකක් අවශ්‍ය වෙනවා. අපි ඒක මේ වගේ සම්බන්ධ කරගමු. දැන් මේ වගේ ස්ටාර් ඩෙල්ටා ටයිමර් එකෙන් අපි ස්ටාර් කන්ටැක්ටර් එකයි ඩෙල්ටා කන්ටැක්ටර් එක සහ මේන් කන්ටැක්ටර් එක සම්බන්ධ වෙන්න ඕන. එතකොට මේකේ කන්ට්‍රෝල් වයරින් ඩයග්‍රෑම් එකක් මම පස්සේ කරන්නම්. මෙතන මේකටම එකතු කරේ නැහැ. දැන් මෙතනදී MCCB එකයි මේන් කන්ටැක්ටර් එකයි ක්ලෝස් වෙලා තියෙන්නේ. එතකොට මෝටර එකේ ටර්මිනල් බොක්ස් එකේ U1 V1 W1 වලට කනෙක්ෂන් ඇවිල්ලා තියෙන්නේ. හැබැයි තාම ඩෙල්ටා කන්ටැක්ටර් ස්ටාර් කන්ටැක්ටර් මම මෙතන මේ කළු පාටට පෙන්නලා තියෙන්නේ. ඒ සම්බන්ධතාව ඇවිල්ලා නැහැ. සාමාන්‍යයෙන් මේන් කන්ටැක්ටර් එක කනෙක්ට් වෙද්දී ස්ටාර් ඩෙල්ටා ටයිමර් එකෙන් මුලින්ම normally close එකේ තියෙන්නේ ස්ටාර් කන්ටැක්ටර් එක. එතකොට මේ වගේ ස්ටාර් කන්ටැක්ටර් එක ක්ලෝස් වෙනවා. ඩෙල්ටා කන්ටැක්ටර් එක කට් වෙලා තියෙන්නේ තාම මේ කළු පාටට පෙන්නලා තියෙන එක යටින් මම කනෙක්ෂන් එකත් කපලා පෙන්නලා තියෙන්නේ. එතකොට ඇත්තටම මේ ස්ටාර් සම්බන්ධය අවශ්‍ය වෙන්නේ මෝටර එක 75ක් 80ක් විතර ස්පීඩ් එකක් ලබා ගන්නකම් විතරයි. ඒතර සාමාන්‍යයෙන් ඒ සඳහා ගතවන්නේ තප්පර පොඩි ප්‍රමාණයක්. ඒ කියන්නේ තප්පර 5ක් 10ක් විතර වගේ වෙද්දී ටයිමර් එකට ඒ ප්‍රමාණය තිබ්බම හොඳටම ඇති. මොකද මේ මෝටර මනින් ෆුල් ස්පීඩ් එකට එන හින්දා
ඉතින් තප්පර ගානෙන් පස්සේ මේ වගේ ස්ටාර් කන්ටැක්ටර් එකත් බයිපාස් වෙනවා. මේ වගේ කට් ඔෆ් වෙනවා. මම මේ කළු පාට කරේ එක. දැන් ඔයාලට පේනවා ඇති මේ වෙලාවේදී මේ ඩෙල්ටා කන්ටැක්ටර් එකයි ස්ටාර් කන්ටැක්ටර් එකයි දෙකම කට් ඔෆ් වෙලා තියෙන්නේ. ඉතින් ඒක වෙන්නේ මේ බොහොම සුළු ප්‍රමාණයකට. මොකද මේක මේ දෙක ෂෝට් සර්කිට් වෙන එක නවත්ත ගන්න තමයි මේ ස්ටාර් ඩෙල්ටා ටයිමර් එකේ සේෆ්ටි ඩිලේ එකක් තියෙනවා. මම මෙතන ලියලා තියෙනවා. ඔයාලට පේනවාදී ස්ටාර් සිට ඩෙල්ටා වලට මාරු වීමේදී ෂෝට් සර්කිට් වීම වළක්වා ගැනීමට මිලි තප්පර 50ක පමණ. ඒ කියන්නේ තප්පරයකින් 100න් 5ක් විතර. ඒ කියන්නේ 0.5 තප්පර සේෆ්ටි ඩිලේ එකක් මේ ටයිමර් එකෙන් ලබා දෙනවා. ඒතකොට මේ පොඩි ඩිලේ එකෙන් පස්සේ ඩෙල්ටා කන්ටැක්ටර් එකට කනෙක්ට් වෙනවා ස්ටාර් ඩෙල්ටා ටයිමර් එක හරහා. එතනින් පස්සේ ඔයාලට මේ මෝටරේ දිගටම දුවන්නේ ඩෙල්ටා කන්ටැක්ටර් එක හරහා ඩෙල්ටා සම්බන්ධතාවයේ අනුව ලොකු ටෝක් එකක් අරගෙන ලොකු කරන්ට් එකක් අරගෙන පවර්ෆුලි මෝටර එක දුවන්නේ. ඉතින් දැන් ඔයාලට හොඳට තේරෙන්නේ නැති මේ ඩෙල්ටා කන්ටැක්ටර් එකයි ස්ටාර් කන්ටැක්ටර් එකයි දාගෙන අපි මෝටර් ටර්මිනල් බොක්ස් එක ස්ටාර් සම්බන්ධතාවයයි ඊට පස්සේ ඩෙල්ටා සම්බන්ධතාවයටයි මාරු කරගන්න හැටි කොහොමද වෙන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක දෙයක් ඉගෙන ගන්න උදව් වුණා කියලා හිතනවා නම් channel එක subscribe කරන්න. තව කාට හරි ඉගෙන ගන්නත් එක්ක share කරන්න. බොහොම ස්තුතියි.